ඉරාන ගුවන් සේවය විසින් ගුවන් යානා තුනක් නැවත ගුවන් යානා සමූහයට එක් කරයි. ඉරානයේ ජාතික ගුවන් සේවය වන ඉරාන් එයාර් ඉරාන් ගුවන් සමාගම් වලට විදේශ නිෂ්පාදිත කොටස් සහ නඩත්තු තාක්ෂණය සඳහා ප්‍රවේශය සීමා කිරීම හේතුවෙන් ගුවන් යානා තුනක් අලුත් වැඩියා කර ඇත. සඳුදා නිවේදනයක් නිකුත් කරමින් ඉරාන් එයාර් පැවසුවේ විශේෂිත නඩත්තුවකට භාජනය වීමෙන් අනතුරුව Airbus A310, Fokker F100 සහ බෝවින් 747 ගුවන් යානයන් නැවත සේවයට පැමිණ ඇති බවත් එමගින් ඉරානයේ මගී ධාරිතාවට ආසන 331ක් එකතු වී ඇති බවත්ය. කාර්මික ශිල්පීන් එයාබස් A310 හි මධ්‍යම සී පරීක්ෂාවක් විනාශකාරී නොවන පරීක්ෂණ සහ එන්ජින් අලුත් යඩියන් සම්පූර්ණ කළ බවත් එමගින් ඉරාන වන්දනාකරුවන් සෞදි අරාබියට ප්‍රවාහනය කරන ගුවන් ගමන් ඇතුළුව සේවාව නැවත ආරම්භ කිරීමට හැකි වූ බවත් ගුවන් සේවය පැවසීය. ෆෝකර් F100 යානයට එන්ජින් ප්‍රතිස්ථාපනයක් සහ ගොඩ බෑමේ ගියර් ප්‍රතිසංස්කරණයක් ලැබුණු අතර අමතර තාක්ෂණික සීමාවන් ඉවත් කරන ලද අතර සමාගමේ භාණ්ඩ ප්‍රවාහන මෙහෙයුම් වල ප්‍රධාන කාර්යභාරයක් ඉටු කිරීම සඳහා බෝයින් 747 භාණ්ඩ ප්‍රවාහන යානයද නැවත මෙහෙයුම් වලට එක් වූ බව ඉරාන් එයා පවසයි. මෑත වසරවලදී ඉරාන ගුවන් සමාගම් විසින් ගුවන් යානා සඳහා පුළුල් අලුත්වැඩියා කටයුතු සිදු කර ඇති අතර ඒ සඳහා ප්‍රධාන වශයෙන් හේතු වී ඇත්තේ අමතර කොටස් සහ නඩත්තු සේවා සඳහා ප්‍රවේශය අවහිර කරන එක්සත් ජනපද සම්බාධකයි. විශේෂඥයින් පවසන්නේ මෙම සීමාවන් නිසා ඉරානය තම දේශීය ගුවන් යානා අලුත්වැඩියා කිරීමේ සහ අලුත්වැඩියා කිරීමේ හැකියාවන් පුළුල් කිරීමට පෙළඹී ඇති බවත් සමහර දේශීය සමාගම් විදේශීය ගනුදෙනුකරුවන්ට පරීක්ෂණ සහ නැවත ගොඩ කිරීම් ලබා දෙන බවත්ය. කෙසේ වෙතත් අමතර කොටස් ආනයනය කර නොහැකි බැවින් දැනට ගුවන් යානා 100කට අධික ප්‍රමාණයක් අලුත්වැඩියා කිරීම සඳහා තාමත් ඩොලර් මිලියන 500ක් පමණ අවශ්‍ය බැව් ගුවන් සමාගම් නිලධාරීන් ප්‍රකාශ කරයි. බෝයින් සහ එයාබස් ජෙට් යානාවල එන්ජින් සඳහා කොටස් නිෂ්පාදනය කිරීමට අවශ්‍ය තාක්ෂණය ඉරානය ප්‍රගුණ කර ඇති බැව් 2024 අගභාගයේදී ගුවන් සේවා බලධාරීන් පැවසීය. Iran Air brings three grounded jets back to fleet. Iran's national airline, Iran Air, has repaired three aircraft that had been grounded due to sanctions limiting Iranian airlines' access to foreign-made parts and maintenance technology. On Monday, Iran Air said an Airbus A310, a Fokker F100 and a Boeing 747 freighter had returned to service after undergoing specialized maintenance, adding 331 seats to Iran's passenger capacity. Airline said technicians completed a medium C check, non-destructive testing and engine repairs on the Airbus A310, enabling it to resume service, including flights transporting Iranian pilgrims to Saudi Arabia. The Fokker F100 received an engine replacement and landing gear overhaul, while additional technical restrictions were removed, Iran Air said, adding that the Boeing 747 freighter had also rejoined operations to play a key role in the company's cargo transport operations. In recent years, Iranian airlines have carried out extensive repair work on grounded aircraft, largely due to US sanctions that block access to spare parts and maintenance services. Experts say the restrictions have pushed Iran to expand its domestic aircraft repair and overhaul capabilities, with some local firms reportedly offering inspections and refurbishments to foreign customers. However, airlines warn that they will require around $500 million to repair more than 100 aircraft currently grounded because spare parts cannot be imported. Aviation authorities said in late 2024 that Iran had mastered the technology needed to manufacture parts for the engine for Boeing and Airbus jets. Thank you for joining us.